මුදලාලි ලුණු තියනවද? ලුණු? ඇයි සිරිවර්ධනයාගේ ලුණු රහ මදිද? ලුණු නෑ. තිබ්බ දෙන්නේ කඩෙන් බඩු ගන්න උන්ට විතර. උඹට ලුණු ඕනෙම නම් හොද්ද උස්සන් වරේ කඩේ ගාවට හැඳි දෙක තුනක් දාලා දෙන්නම් හරි. පුළුවන් හැම එකක්ම සිරාගෙන් අරගෙන නැති එක විතරක් හොයාගෙන මෙතනට එනවා. ලුණු නෑ, ලුණු නෑ, ලුණු තියෙනවද? ලුණු නැද්ද? ලුණු නෑ. පලි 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 යන්න ගෙදර. තකින් තුප් බැහිලම්බට තොගෙලුන් තෝම කාපිය. මොල්ල මලේ කඩේ දාගේ මිනිස්සු හුරන් කන මරි කන උගුරුවා. පොඩි ගේවිලා මොකඩ ආවිලා බල තොයි තොගේ මුළු සේසටම. ලුණු ටිකක් ගන්න ආවා. තොගේ කඩේ අත තොගේ කඩේ. ඈ ආග කහව තුට්ටියක් ඉහළ දාම ඉස්සරහට. දැකලා නැත්තම් කඩ මේක පාන් කඩ. නල්ලා මල්ලේ බඩු හරි හරි. උඹලා නැති මගුල් හොයන්න විතරක් රින්ගනවා මේක නැති මගුල් හොයන්න. හරි හරි බලමු. ආ වරෙන්කෝ ඊළඟ සැරේ වරෙන්. මේ ආග ලුණු කොට්ට ටික ඔක්කොම හංගපන් පිළිගන්නේ. ඔක්කොම. දැන් ලුණු හිඟ හින්දා ගණන් වැඩි වුණාම තවත් වැඩි කරලා ඕකුන්ටම දෙනවා. ඕකුන්ටම දෙනවා. චරිත නල්ල මල්ලේ බඩුව..